サスバゲウェトアラハトサンマーサンブッダスアティカウロニーマハサンガラスニーナウタライサッダーブッジサンパンネピンガテニピンワティエニピンワダルジャリエニアダパバラプトワンニサタラサティパスハニタヤカヤンパスタナウィヒナワシワティカバーワナワキエネメカイバリラアンティメディレアンスウアワスターナメアトゥインカルラ、イアワスターナメイソバリエ、ティーカルディネ、イアムサーリンダティネクタラ、ニワンダティネバーワナワ、イルバンダミクラカラン。イザミリクハイディラティントレディア、ウマテ、マリラダワサーキエ、デカギエ、トラギエ、イディミラ、ニルヴィラ、オジャカランナウ、サリリア、ピリバンドウ、サマ、サマカララ、サマギカイティマ、デカラ、イタナプロ、バルネヘティアティファロワニアウサーリディ、ミクラカラ。Then after Balapurtu in Yamakad, Eva Nime, make I eat the Pazu with the winner, Avastava Pilibando, Eva Yamusona, the Arasuna, Haridia, is Arasi with the Haridi, Kumila and Kriyawa Yendi, is the winner Ilanga Vastava, Ajaka Wabi, Mudim Menegra, Tirunga, the Kamiak, that in Tai, with the Nepal of Twin. Some of the Piana and Mahanti, Jason Akasi winner, Ebavana Kami, Mahasati Pastan Sutri.Minta milih dia pendana. Kuncinya faham bikkawi bikku. Tiada tapi pasti ia hari ram. Tiwa tika ia sakitan. Kakehiwa khajjamana. Kulalehiwa khajjamana. Bijjehiwa khajjamana. Kunakehiwa khajjamana. Tikalehiwa khajjamana. Vivitehiwa khanke jatehi khajjamana. So imameva kaya mukasanharati. Ayam piko kayo. Evang dhammo. Evang bhavi.Etang anasi tohti me paliwa ke Vigha kati unama minna nevdiya dhya Pohmati me pennani Me amusohara dhanulade me sariri Kaudan vithin kanava Ubustan vithin kanava Evenanam gijilvihinyan vithin kanava Evenanam ballan vithin kanava Sivalun vithin kanava Vivita pranin vithin kanava Ebanduvannav malasirura kyamsi penava jakkade Anni yogi jakkada Me kaita vindi meke nede E kunvete kaya ඒ සතුන්ට ගෝචර වෙලා ඒ කන්නේ මෙහෙම නේද කියලා මෙන්න මේ ආකාරයෙන් දකින්න පුළුවන් වෙනවා ඒ කයක් දැක්කනම් අන්න වැඩිච්ච කයක ඊළඟ අවස්ථාව මෙන්න මෙහෙම අවස්ථාවක් දැක්කහම මොකද කරන්නේ අන්නේ බඳු වන්නාව කයට වෙන දේ දැකලා අනේ මම මදුරියක කන්න නොදී හැකගත්ත කය අද හැකයකා ඉන්නවා ඒ වගේම හැකපු තව කෙනෙක් තමයි මේ මැරිලා කුන් වෙලා අද මේ විදිහට එක එක සතුන්ට කන්න ගෝචර වෙලා තියෙන්නේ මම ඔබට කරන්නේSatu orang ini marah-marah ke awa. Jangan mata muka tu berat ini, orang yang itu muka tu berat ini. Ia makan tu tawa kini khidia. Ia ada muka berat ini. Ia lagi malah kaya. Ia orang pun satu kanwa. Jangan muka tu mesti dagingnya hangi ini. Minta mesti masalah berat tamai. Ia kaya tu ini. Madu muka tu bahan lewat nudi. Mesti muka tu bahan tu itu nudi. Hakapu kaya tu. Ada kau tu hakaparan. Muka tu berat ini. Jangan ikhik satu mesti ngara kunjungi cewajas kalau nak kaya kanwa.Masang ayatila biji dala, panuan gahala, arah punu kulah hadila, jang evat kanawan satu, jang makatte winni, kocchan hekagene hidiat, mau maraide, mata, kotaide kapaide, mau kapaide kotaide, satungi hingia kinsawa kuide, eh mana mama ide dini nekila, mahalukote, balapulwan kara kam penjagi nahi, weka kari hari, sama bisin hekawarna salasa gine, satu tuwe bi hidiana, abis nama kudo araksa dinoa.Matulang kaya tu, niat itu yang paharan gahani kiri utah kiri awak ni, magi balik hihimai, magi tatte mihikai. Minne mihimai hidayita hidiana, anna balun awak hidra awak minyak jekala, muka deh hidan ni, ani mih awak hidupu kenek ni je. Hiwa loko kang aja ko, mih awak tu minna awu sari deh hakagin hidia, aja hakin deh kenek ni, ina aja muka deh bilat ini, mih vivida akar satu mihin, unto orang hati lekun gula kanwa kun bilat, jala ojat kalan, ganda gahan.Mee punun, mee kayu ni je. Mee dia ni, ekeke satu kan ni. Yang kau pilih sana, kau dah rakin ni. Ani mee kayak, mee magi kayu lagi istilah kayu tu bici. Jiwa tu je kerik ni je. Aduh mee beri la, mee dia ni punu bela, mee dia ni satu kan ni. Anak si rakin awak nang, mee kayu hari hari ikat je, mee kayu hundi ikat je. Anak rakin dia patang kan nawa, mee mau punu bela. Anak satu tu gocer bela. Ekeke satu kara, zaman mee punu gocer ni je.Mama wajinah dia kira kita agi ni, gelakin awal je. Minne meh dihe te, ada punu kaya tanu saman sama kerela balan tuone.
මම මේකට කිවඳු ආකාරයෙන් සිටියත් මතු කාලයක මට මොකද සිද්ධ වෙන්නේ මට සිද්ධ වෙන්නේ කවදා හරි මෙන්න මේ වලමිනිය කුණු වෙලා මේ කන විදියටම යන්දාවතක හඳුන වඳුරු වෙන්නයි එහෙනම් මම මැරිලා මේ විදියට අමුසොන්ට ගිහින් දැම්මනම් ඊට පස්සේ මොකද වෙන්නේ ඔන්න ඔය ක්‍රමයේ මට තුරුමයි මම ওই තත්ති ඉක්මෝලානේ එහෙනම් ওই ස්වභාවය මට දීකයි ධර්මතාවයේ ওই ස්වභාවය මට තුරුම ස්වභාවයයි එහෙනම් මෙහෙම දැක්කනම් අනික් කයලා තියෙන හිම කයක් නේද එහෙනම් අනික් කයට වෙන්නේ ওই ටික නේද ඔය ටික ඉක්මෝ කයක් තියෙන කාටද එහෙනම් මෙන්න මේ විදියට දකින්න පටන් ගත්තාම අනේ මේ හරි වටිනවා කියලා හිතාගෙන කය ඇත්ත වශයෙන්ම වටිනා එකක්ද කොච්චර කාලෙකදී වටිනාකම කිව්වේ බොහොම සුළු කාලයයි සමහර වෙලාවට මම බොහෝ කෙන ජීවත් වෙලා මේ විදියට ඉඳලා මේ ගෙවල් දොරවල් හදාගෙන මේ ඉඩකඩම් වවාගෙන මේ තත්ත්වදානාතේ ඉඳසගේ දරාගෙන ලොකු වෙලා මේ තත්ත්වයට පත් වෙනවා කියලා හිත හිතා හිටපු පුද්ගලයා දන්නේම නැහැ මොකද උනේ මරණය කොයි මොහොතේ එනවාද කියලා දන්නේ නැති මේ මිනිස්සයා අතර මගේ වැටලා වැටෙනවා සමහර විට පපුවේ අමාරුවක් එහෙම නැත්නම් ඇක්සිඩන්ට් එකක් හදිසි අනතුරක් එහෙම නැත්නම් යම් කිසි විදිහක මොනවා හරි කරදරයක් නිසා ඉති ගමන් මැරිලා හිතා හිටියේ මොනවද සිද්ධ වුණේ මොකද්ද එහෙනම් අනාගතයේ හොඳ ගෙවල් දොරවල් හදාගෙන යාන වාහන අරගෙන මේ කත්තේ සුඛෝභෝගී ජීවිතයක් ගත කරන්න ඕනේ කියලා හිතවිල්ල ගන්නකොටම අනතුරක් වුණා වලා අනාගතය ගැන ලොකු හේතුවට ඊළඟට මේ මලවිනිය ගිහින් දැම්මනම් එහෙම සොහනකට වැඩි කාලයක් යන්නේ හතියක් ගිහින් බලනකොට මොකද වෙලා තියෙන්නේ අර සතුන් කාලා කුණු වෙලා යන අනාගත මිනිහා බවටපත් වෙලා එහෙනම් ඒ කායකදී මේ සැප දෙන්න හැදුවේ ඒ කාය අරගෙන උරපයින්ද හැදුවේ ලොකු වෙන්න හැදුවේ මෙන්න මේ විදිහට අනේ තමන් දකින පටන් ගන්නවා මේ ලෝක ස්වභාවය මේකයි එබඳු ලෝක ස්වභාවය තුළ මේ ස්වභාවය උරුම කරගෙන හිමි කරගෙන ඉන්න මම ඇයි ඒක දන්නේ නැතුවද මේ කය අරගෙන ලොකු වෙන්න හදන්නේ මහාන් තත්ත්ව වෙන්න හදන්නේ ලොකු සත්‍ය පෙන්වන්න හදන්නේ මෙන්න මෙහෙම හිතන්න පුරුදු වෙන්න ඕන එකයි මේ භාවනාව එහෙම හිතනකොට මොකද වෙන්නේ යම්සේ මේ මලමිනියක් කුණු වෙලා යනවා නම් ඒ මේ මලමිනියත් පෙර කාලෙක අද මම මේ ජීවත් වෙලා ඉන්නවා වාගේ ඉඳගෙන එහෙම හිතපු එකක් නේද එහෙම ඉඳෙන මොනවා හිතන්නේ ඇද්ද ලොකුවට ඉන්න හැටි හදාගෙන ඉන්න හැටි පැකවර්ණ සලසා ගන්න හැටි අර සතුරු ආක්‍රමණ වළක්වා ගන්න හැටි මේ නුවේක් දේවල් හිත හිතා හිටව මනෝ රාජ්‍ය කරපු එක නේද අද මේ මැරිලා මේ විදිහට මේ කුණු වෙලා සතු ගන්නේ අන්න දකින්න පටන් ගන්නවා වැඩි කල් ගියේ නෑ හිතපුවා ඔක්කොම ගගර කටපු ඉනිවාගේ පුත විද්දා වගේ කරපුවා කියපුවා ඔක්කොම වැඩක් වෙලා නැහැ එහෙනම් එහෙම ධර්මතාවයක් ඇති එහෙම ස්වභාවයක් ඇති ඒ ජීවිත සත්‍යයක් අරගෙන නේද අනේ මේ ලොකු වෙන්න හදන්නේ කියලා මෙන්න මේ විදිහට හිතන්න පුරුදු වෙන්න ඕනේ අන්න එහෙම දකින්න පුරුදු වෙන්න ඕනේ මලත් කවදා හරි මේ උරු මේ ඒකාන්තයි එහෙනම් යම් දාසක මම බැරිම ඒකාන්ත උරුමයි කොයි මොහොතේද කියලා දන්නේ නැහැ එහෙනම් එවන් ස්වභාවයක් ඇති මම යම් අයිතියක් කරනවා නම් අසාධාරණයක් කරනවා නම් අපරාධයක් කරනවා නම් මම ලොකු වෙන්න හදනවා නම් ඒක ගැළපෙනවද බුද්ධාමීලා ලෝකම් පෙන්නලා අනික පහත් කරනවා නම් ඒක ගැළපෙනවද මගේ තත්ත්ව දානාන්තරේ පෙන්නලා ඒකේ බල පුළුවන් කාර්කමින් අනිකට කරදරයක් කරනවා නම් ඒව ගැළපෙනවද එකින් එක හිත හිතා බලනවා මම මොනවා ලබාගෙන මොන තත්ත්වකින් ඉන්නද කොයි මොහොතේ විනාශයට පත් වෙලා වැඩි කල් යන්නේ නැතුව මෙසේ මේ සතුන් කාදමන මිනිහක් බවට පත් වෙලා කුණු වෙලා යන මිනිහක් බවට පත් වීම උරුම කරගෙන තියෙන මම මොන තත්ත්වයෙන් සන්තෝෂ වෙලා ඉන්නද දැනුමක් ලබලා ඉන්නවා කියලා මෙන්න මේ ආකාරයෙන් ලෝක සත්‍යය දැනගෙනවා නම් මුලාව නිසා සතුට වෙනවා මිසක් මේ තත්ත්වේ නොපෙනෙන නිසා සතුට වෙනවා මිසක් නැතුව සතුට වෙන්න වටිනාදයක් අරගෙන සතුට වෙනවා නෙමෙයි කියලා ධර්මානුකූලව මෙන්න මේ ආකාරයෙන් දකින්න පටන් ගන්නවා එහෙනම් මොකද වෙන්නේ අනික් අයටත් මේ ටිකයි මලත් මේ ටිකයි හැමදේටම සිද්ධ වෙන්නේ ඔය ටික නම් මේක නම් මේ ලෝක ධර්මතාවයේ එබඳු ලෝක ධර්මතාවය තුළ එබඳු කයක් අරගෙන එබඳු කයක ඉඳලා එබඳු කයක් සකස් කරගෙන මොන කෙනෙක් වෙන්නද මොන තත්ත්වකානාත්‍රයක් ලබන්නද කවුරු වෙලා ඉන්නද මෙන්න මේ ආකාරයෙන් හිතන්න පටන් ගත්තා නම් ඇත්ත ඇති ආකාරයෙන් හිතුවා මිස බොරුවට හැවටුණා නෙමෙයි ලෝක තමයි වෙන්න තියෙන්නේ උනානල් වෙන්නේ ඒකයි කොයි මොහොතේ හරි සිද්ධ වෙන්නේ ඔය ටිකයි එහෙනම් මොකද වෙන්නේ මෙන්න මෙබඳු ස්වභාවයක් ඇත්තා වූ කයක් අරගෙන මොන ජාතියේ හොඳ සත්‍යයක් මේ ලෝකෙන් බලාපොරොත්තු වෙන්නද මම කවුරු වෙලා ලෝකේ සැනසෙන්නද කියලා ධර්මානුකූලව මෙහෙම දකින්න පටන් ගන්නවා මෙන්න මෙහෙම දකින්න පටන් ගත්තා නම් මොකද වෙන්නේ අන්න ඒ ප්‍රඥාත්තා බාහිර ලෝකයේ තියෙන දේටත් මේ අභ්‍යන්තර වන්නාව කායටත් මේ සියලු දේටම සිද්ධ වෙන්නේ මේකයි එහෙනම් මෙහෙම ස්වභාවයක් ඇත්තා වූ දෙයක් තුළ මොන හරයක්ද තියෙන්නේ මොන උද්දාමයක් වෙලද දෙයක්ද තියෙන්නේ කියලා ධර්මානුකූලව මෙතේ දකින්න පටන් ගන්න ඕනේ මෙන්න මෙහෙම දකින්න පටන් ගත්තාම කියනවා මේ කය පිළිබඳව බලන මේ මලමිනිය පිළිබඳව බලන දෙවැනි කර්මස්ථානයක් වලන හැටි මේ අවස්ථා දෙකක් ගැනයි මේ විදිහට ප්‍රකාශ කළේ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කර වදාරනවා ඒ වගේම තුන්වෙනි අවස්ථාවක් ගැන
මොකද මේ තුන්වෙනි අවස්ථාව පුණජ පරම් භික්කවේ භික්ඛු තේයතාපි පස්සේ ශරීරං දිවචිකාය සද්ධිතං අට්ඨි සංකලිකං නිම්මන්සං ලෝහිත මත්ිතං නහාරෝ සම්බන්ධං තෝ ඉමමේව කායං උපසංහයති අයන්තිකෝ කායෝ ඒවං ධම්මෝ ඒවං භාවි ඒතං අනතිතෝති මින් තවත් ටිකක් පින්නවා ඊළඟ අවස්ථාව කුමක්ද මහන්නි යම්සේ මේ මහන ඉතින් මේ ආකාරයෙන් මස්ලිය ජීවිලා ගිය නෑ මස්ලි ඉලිය වෙලා ගේ කුණු වලින් වැටිලා තිබෙන නහර වලින් බැඳුන මේ ඇට සැකිල්ලක් වෙලා තියෙන සොහනේ දමා තියෙන මල සිගුරක් දකින්නවා ඒ දැක්කට පස්සේ මොකද හිතන්නේ මාගේ මේ සිගුරක් මේ ස්වභාවයක් මොල නැහැ ඒ වාගේ මෙසේ වනවා එහෙනම් මේ ස්වභාවය නොයික් මොවන්නා වූ මගේ ස්වභාවය මේකනම් එබඳු වන්නා වූ ස්වභාවයේ මගේ ස්වභාවය පිළිබඳව මම මොන හරයක් තියෙනවා කියලා හිතන්ටද මෙන්න මේ ආකාරයෙන් මූලික ධර්මයක් මාතෘකාවක් වශයෙන් පෙන්නනවා තවත් කර්මස්ථානයක් වදන හැටි අපි මේ කර්මස්ථානයත් ටිකක් විග්‍රහ කරලා තේරුම් ගත්තහම යථාර්ථ අවබෝධයේ විශාල පහසුවක් බවට පත් වෙනවා මොකක්ද අපි දැන් කියන්නේ අර මාත්‍රියේ කාලා ගියාම මාත්‍රියේ කාලා ගිය ශරීරයේ ඇට සැකිල්ල මතු වෙලා දැන් මේ ඇතුලේ මේ තිබෙන ඇට සැකිල්ල පේනවා මොකක්ද දැන් බලන්නේ අපි මේ ඇට සැකිල්ල නේද මේ මස් ගොඩ උස්සගෙන හිටියේ මේ ඇතුලේ තිබිච්ච කුණු ගොඩ උස්සගෙන හිටියේ මේ ඉලයට කුඩුව නේද මේ හදවත් වෙනහළු කිනේවා මේ බලවැල් අඩේ තියෙන ආමාස ආදී දේවල් කලබොන ආහාර ඒවා මුලි ගහලා හදලා මල්ලක දැම්මා වාගේ ඇතුලේ තියා හිටියේ මේ ඇට කුහර වට කරලා තියෙන මේ කොටසේ නේද ඒවා උස්සගෙන නැගිටේ මේ ඇට ටික තියෙන ඇට ටික මුල් කරගෙන ඒකේ ආධාරයෙන් නේද මේ ආකාර වන්නා වූ කයක් නේද මේ මගේ තියෙන්නේ මේකත් කවදා හරි මැරිලා මේ තත්ත්වයටපත් උනා නම් වැඩි කල් යන්නේ නැහැ මෙන්න මේ ඇට සැකිල්ලක් බවටපත් වෙනවා එහෙනම් එවළු වන්නා වූ ඇට සැකිල්ලක් උනා නම් ඒ ඇට සැකිල්ලත් ඒකාන්තයෙන්ම අනාත්මයි අසාර දෙයක්මයි එහෙනම් එවළු වන්නා වූ මේ ඇට සැකිල්ල වෙලා තියෙන මේ ශරීරයත් පෙර කාලෙක මේ මගේ ශරීරය වගේ ශරීරයක්මයි එහෙනම් ඒ ශරීරය අරගෙන පෙරපු ලොකුකම් බලපුලුවන්කාරකම් උඹලා පෙන්නුවා හැඩවැල කරලා පෙන්නුවා ඇඳුමින් වහලා පෙන්නුවා ලස්සන කරලා පෙන්නුවා මොකද්ද වෙලා තියෙන්නේ මොකෙද උඩ පැනලා හිටියේ නැකිටලා හිටියේ මෙන්න මේ ඇට සැකිල්ලේ ආධාරයෙන් නේද මේ මස් ගොඩවල් දේ ගොඩවල් කුණු ගොඩවල් ඔක්කොම උස්සගෙන හිටියේ එහෙම කර තමයි මේ ඇතුලේ තියෙන්නේ මේක ඇතුලේ හතරන් සිදී හැදිච්ච දෙයක් නැහැ එහෙනම් මේ ශරීරයේ හැමෙම වහලා තියෙන්නේ මොනවද ඔය මස් පිළිවිලි වහලා තියෙන්නේ මොනවද ඔන්න ඔය ඇතුලේ තියෙන ඇට කොටු වල මෙන්න මේ ටික තමයි වහලා තියෙන්නේ ඔය ටික තමයි අද මේ ඉලි බැස්සේ කොච්චර හංගගෙන ඉඳලාවත් පුළුවන් වෙලා නැහැ මලාට පස්සේ අකිද කෙනෙක් නැහැ ඇත්ත එලි වහිනවා එහෙනම් මොකද කරේ ඇත්ත හැංගිලා තියෙනවා එලි බැස්ස දාට ඇත්ත පේනවා එහෙනම් අපි දකිනවා අනාගතයේදී මේ ඇත්ත හැංගිලා තියෙන මගේ ඇතුලේ තියෙන මෙහෙම ඇට සැකිල්ලක් එහෙනම් මේ ඇට සැකිල්ල මොකද වෙන්නේ මටත් කවදා හරි මේ මරණය උරුමයි එදාට මමත් මේ විදිහට දැම්මනම් මේ ආකාරයෙන්මයි අත්තු කාලා ගිහිල්ලා ඇට ටික මතු වෙලා පේන්න වෙන්නේ ඇට සැකිල්ල පේන්න වෙන්නේ එදාටයි මේ කාය ඇතුලේ තියෙන ඇට සැකිල්ලක් පේන්න වෙන්නේ එහෙනම් එබඳු වන්නා වූ ඇට සැකිල්ලක් ඇති හරයක් ඇති දෙයක් නැති මෙහෙම කයක් නේද අරගෙන මමත් මේ උඩපයින්නේ දඟලන්නේ බලපුලුවන්කාරකම් පෙන්නන්නේ එහෙනම් මෙහෙම වන්නා වූ දෙයක් තුළ මොන හරයක් ඇති දෙයක් අරගෙනද අරවත් දෙයක් මට පුළුවන් කියලා අරවත් හැකියාවක් තියෙනවා කියලා ලෝකෙ මුලා කරලා දඟලන්නේ එහෙනම් මෙන්න මේ විදිහට දකින්න පුරුදු වෙන්න ඕනේ අන්න එහෙම දැක්කනම් මොකද සිද්ධ වෙන්නේ එබඳු වන්නා වූ අසාර ලෝකයක් තුළ මොන ලොකුකම් පෙන්නන්නද මොන බලපුලුවන්කාරකම් පෙන්නන්නද කවුරු හා සමාන වෙන්නේද මෙන්න මේ ආකාරයෙන් සමාහා සංසන්දනය කරලා බලනවා ඒ වගේම මගේ හිතවත් අය කියනවා මගේ අහිතවත් අය කියනවා ලෝකේ නොඑක ආකාරයේ අඟ පෙන්නන බල පෙන්නන අය ඉන්නවා ඒගොල්ලන්ගේ ශරීරවල මොනවද තියෙන්නේ ඒ පින්නතුගේ ශරීරය ඇතුලේ තියෙන්නේ මෙහෙම ඇට සැකිලි නේද මෙහෙම ඇට සැකිල්ලක් වට කරලා නේද ඔය ඔක්කොම ඉන්ද්‍රියන් ටික තියෙන්නේ අංකඩේ වහලා තියෙන්නේ ඔහොම ඇට සැකිල්ලක් නේද මත් පිඩු වලින් වහලා තියෙන්නේ ඔහොම ඇට සැකිල්ලක් නේද ඔය ඇට සැකිල්ල කවදා හරි යථාර්ථයක් දෙනවද මොනවද දෙන හරේ කියලා මෙන්න මෙහෙම බලන්න පටන් ගන්නකොට මොකද වෙන්නේ මේ කය හරි වටිනවා කියලා හිතත් තිබුණනම් වටිනාකම ගෙවිලා යනවා වටිනාකම ගෙවිලා ගිහිල්ලා අසාර කය කැටි පේන්න පටන් ගන්නවා අසාර කයක් අරගෙන මොන සාරත්වයක් ලබන්නද වැඩ කැටි සාරත්වයක් නම් මේ ලබන්න බෑ කියලා මෙන්න මේ ආකාරයෙන් දකින්න පටන් ගත්තාම මොකද වෙන්නේ කය කෙරෙහි යම් ඇලීමක් තිබුණනම් ඒ බඳු කය ඇත්තා යම් ලෝක සත්‍යයන් කෙරෙහි යම් ඇලීමක් තිබුණනම් ඒ අසාර කයක්මයි අන්‍ය තැන්වල තිබෙනත් අසාර කායෙමයි මායා දර්ශනයන්ගෙන් වහලා ලෝකයා මුලා කරනවන්නා වූ ඇට සැකිල්ලකින් වට වෙලා තියෙන කොටු වෙලා තියෙන ඇට සැකිල්ලක් ඇතුලේ තියෙන ඒක වටා තියෙන විද්‍යාවේ ගහපු මැටි ටික වාගේ ඇට සැකිල්ල නිසා දරා සිටින මස් පිළි සහිත මෙබඳු ශරීර නේද මේ හැම දිනකටම තියෙන්නේ
මේ ශරීරවල මේ සත්‍යෙ මේ ඇටසැකිල්ල මේ වගේ මතුවලා දිරලා ගිහිල්ලා මේ සත්‍යෙ ජීව ඇටසැකිල්ල පේන්න පටන් ගන්නවා සත්‍යෙක් නොවන ජීවියක් නොවන ඇටසැකිල්ල තමයි මේ ඇතුළේ දැනුත් තියෙන්නේ එහෙනම් මේ ඇටසැකිල්ල තමයි කවදා හරි අර සුභයි දැම්ම සයේ ජීව ඇටසැකිල්ල වාගේ වෙන්නේ ඒ කුසෝහෙ තිබුණ ඇටසැකිල්ලත් මේ වගේ කයක් නේද පෙර කාලෙක මේ කයත් මතු එහෙම එකක් වෙනවා නේද එහෙනම් මේ වැටින වෙනස මොකද්ද ලොකුයි කිව්වත් පුංචි කිව්වත් බලවතුන් කිව්වත් බලවතුන් නැනවතුන් කිව්වත් මේ කයක් යම් කෙනෙක් හිමින කයෙහි හිමි ධර්මතාවයේ මේකයි කියලා මෙන්න මේ විදිහට දකින්න පටන් ගන්න ඕනේ එහෙම දැක්කහම මොකද වෙන්නේ අන්නේ විදිහට දකින්කොට තමන්ගේ මේ කයේ ස්වභාවය දකින්නවා වාහික සියලු කායයන්ගේ ස්වභාවය දකින්නවා ඒ වේ අල්ලන්න හරයක් නැහැ කායයන් ඇතුළු කරලා කායයන් තුලින් ලබන ප්‍රයෝජනයක් ඇද්ද මොනවාද ප්‍රයෝජනේ අසාර මුලාවක් නිසා අදහසක් ඇති කරගත්තා විසක් දෘෂ්ටියකට බැඳිනවා විසක් සත්‍යයක් ධර්මයක් යහපතක් එහි ගන්න පුළුවන්කමක් නැහැ නේද කියලා මෙහෙම දකින්කොට ලෝකයක් එක්ක තියෙන සම්බන්ධතාවයේ ප්‍රමක්ෂමින් ගිලිහෙන්න පටන් ගන්නවා ලෝකේ සමග තියෙන බැඳීම ගිලිහෙන්න පටන් ගන්නවා මෙන්න මේ ගිලිහි යනකොට මොකද වෙන්නේ යම් තැනක මේ කය නැද්ද අත්හැරි ගියාද කය නැති තැනක මේ පත්නි ජරාවට පත් වෙන දෙයක් මරණයට පත් වෙන දෙයක් නිරන්තරයක් කොහෙද ඉතුරු වෙන්නේ ඇති තැනක වෙන්නා වූ ජරා මරණයේ දිරා යාම නැති තැන නෑ නේද එහෙනම් කය ඇති තැන තිබෙන යම් දුකක් ඇත්නම් කය යම් තැනක නැද්ද එතන දුක නෑ එහෙනම් මෙබඳු වන්නා වූ කයක් යම් තැනක නැත්නම් අන්නේ ස්වභාවය තමයි වැදගත් කයක් අරන් කරන් තියෙන මොන හපංකමක්ද කය කෙරෙහි චන්ද්‍රරාගයෙන් වැදුණු නිසා තමයි කයක් හටගන්න යලි යලි ගොඩනැගෙන්න හේතු වෙන්නේ කයේ අසාරත්වය දැකලා කයෙන් කරන්නා වූ බලාපොරොත්තු ආස්වාදයන් ඒවා පිළිබඳ තියෙන චන්ද්‍රරාගයේ දුරු වෙලා ගියා නම් අසාර කයකින් මට ඇති වැඩක් නෑ අසාර කයකින් සැනසෙන්න දෙයක් නෑ අසාර කයකින් පිනව පිනව ඉඳලා සතුට වෙවි ඉන්න දෙයක් නෑ ඒක මුලාවක් බොරුවක් පමණයි කියලා සත්‍යාවෝදී යම් දවසක ලැබුණා නම් අනිදාට මොකද වෙන්නේ මේ කය පිළවන් දින බලාපොරොත්තු අත්හැරලා දිරා යනා වූ මේ ශාරීරියේ ස්වභාවය මේකයි කියලා දැකලා අත්හැරීමෙන් ලබන්නා වූ සැනසීම ලැබෙනවා මතු කයක් හා කයෙන් කරන වැඩ පිළිවන් යම් බලාපොරොත්තුවක් තිබුණා නම් ඒ මුලා බලාපොරොත්තු ඔක්කොම සංසිඳිලා යනවා එහෙනම් මොකද වෙන්නේ මින් මතුවට මෙබඳු කයක් අරගෙන සුන්දර ලෝකයක් මාන මානසිකත්වයක් තිබුණා නම් ඒ අසාර මානසිකත්වේ මම මිදෙනවා ඒ මානසිකත්වේ මට ඇති වැඩක් නැහැ කියලා මෙන්න මේ ධර්මාභෝධය යම් දවසක ලැබුණාද ලැබුණ දවසට මොකද වෙන්නේ අත්තරීමේ වැන්මේ විදීමේ නිවන් සාන්තිය උදා වෙලා හිත නිවෙනවා එදාට බලාපොරොත්තු අත්හැරෙනවා අන්න බලාපොරොත්තු අත්හැරී ගියා නම් මතු තුනු කයක් අරගෙන උපදින තිබෙන යම් හේතුවක් තිබුණා නම් ඒ හේතුව ඉවරයි එහෙනම් මොකද වෙන්නේ නැවත මේ ගමනේ ජීවත් වීමේ ආශාව බලාපොරොත්තු අත්ව පැවැත්ම සඳහා තිබුණා නම් ධර්මයේ පිළිබඳව ඇතුළු කිරීමක් තිබුණා නම් ඒ ධර්ම රාගයෙන් මැරිලා ඔහු ගිහින් අනාගාමී ඵලයෙන් යුක්තව බඹලෝ උපදිලා එහින් ආවිදින් කෙලවර කරනවා මිසක් නැවත මේ කුණු කය කරායන ස්වභාවය නැතිලා යනවා මෙන්න මේ ආකාරයෙන් ධර්මාභෝධිය ලබා ගන්න බලාපොරොත්තු වෙන්න ඕනේ මෙන්න මෙසේ ඒ භාවනාවත් සිද්ධ කරගන්නට හිතා ගන්න ඕනේ එතකොට ඒ වගේම බුද්ධයාණන් වහන්සේ දේශනා කරනවා හතරවෙනි වතාවක ස්වභාවයක් මොකද පෙන්නන්නේ පුරිත බලන් බික්කු ධිකවේ බික්කු තෙයතාපි පස්සෙය ශරීරං දිවතිකාය චණ්ඩිතං අට්ටි සංකලිකං අපගත මන්සං මංස ලෝහිතං නහාරු සම්බන්ධං සෝ ඉමමේව කායං උපසංහරති අයම්පිකෝ කායෝ ඒවං ධම්මෝ ඒවං භාවී ඒතං අනතිතෝති මොකද මේ පෙන්නුවේ තවත් කර්මස්ථානයක් පෙන්නනවා මහණනි මේ මහණ පහ වූ ලේ ඇති පහ වූ මස් ඇති නහරින් බැඳුණු ඇට සැකිල්ලක් වූ සොහනෙහි දමන ලද සිරුරක් යම්සේ දක්නේද ඒ වගේම මාගේ මේ සිරුරද මතු විබඳු ස්වභාව ඇත්තේය ඒ වගේ මෙසේ වරසුලිය මේ ස්වභාවයේ නොයික්ම වූයේ යයි මේ ආකාරයෙන් තමන්ගේ සිරුර පිළිබඳව සංසන්දනය කරලා බලනවා මෙන්න මේ ආකාර තවත් කර්මස්ථානයක් සිහි කිරීමක් මොකද මේ සිද්ධ වෙන්නේ අන්නේ විදිහට ඇට සැකිල්ලක් වෙලා තිබෙන ඒ කය ගැන බලනකොටත් ඔය ආකාරයෙන්ම මේ ඇට සැකිල්ලක් නේද එහෙනම් මගේ ශරීරය කවදා හරි මෙහෙම ඇට සැකිල්ලක් වෙනවා මත් නෑ මේ නෑ නහරක් නෑ ගැළවිලා ගිහිල්ලා මේ ඇට සැකිල්ලක් වෙලා තියෙන කයේ ස්වභාවය මොකද්ද මෙන්න මේ ආකාර අසාර ඇට සැකිල්ලක් දැන් මේ කයේ ඇට සැකිල්ල මොනවද ගන්න තියෙන්නේ මොනවද හොඳයි කිව්වේ ගන්න හරයක් නෑ සතෙකුට කන්න දෙයක්වත් නෑ එහෙනම් මේ ඇට සැකිල්ල ස්වභාවය මේකයි එහෙනම් මේ ශරීරය ඇතුළේ තියෙන ඇට සැකිල්ලක් මේ ස්වභාවය ඉක්මවලා නෑ මේ තත්ත්වයටපත් වෙනවා එහෙනම් මොකද කරන්නේ එබඳු වන්නා වූ ඇටසැකිලි වන්නා වූ ශරීරයක් අරගෙන මම මේ ශරීරයේ උතුම් කියලා මොනවා කියන්නද මේකෙන් අරගෙන මොනවා කරගන්නද මොන වැදගත්කමක් ඇති ශරීරයක් මට ලැබිලා තියෙනවා කියලා උද්දාම වෙන්නද අසාරයි නේද කියලා මේ ආකාරයෙන් දකිනවා ඒ වගේම තවත් මේ ලෝකේ කොයිතරම් එබඳු ආකාරයයි හිටියත් කවදා හරි උරුමේ හොයතිග නේද කවදා හරි මැරිලා මේ කයේ තිබෙන කුණු වෙලා ගිහිල්ලා විරාහන්ට හේතු වෙන ආකාරයෙන් ඇටසැකිල්ල මතුවෙනවා ඒ ආකාර වන්නා වූ ශරීරය නේද මේ හැමතැනම තියෙන්නේ
සතුන්ට තියෙන ශරීර බැලුවත් එහෙම නේද? ඒ වගේ මේ ලෝකේ බාහිර හැමදේමත් ඇටසැකිලි විලා වෙනසිරියන්නා වූ දේවල් නිසා කවදාවත් හරවත් දේවල් නෙමෙයි නේද කියලා ධර්මානුකූලව මිසී දකින්න පටන් ගන්නවා. එහෙනම් මොකද වෙන්නේ? ඇටසැකිලි විලා වෙනසිරියන්නා වූ ලෝකයක් ඇත්නම් මට හොඳයි කියලා අල්ලන් දෙයක් ඒකේ හරයක් නැහැ කියලා මෙන්න මේ ධර්මාභෝධය ලැබෙනකොට ලෝකයේ පිළිබඳව මේ කය පිළිබඳව මේ කයෙන් යම් තැනක ඉඳලා රූපෝපභෝගී ජීවිත ගත කරනවා ආදී වශයෙන් බලාපොරොත්තු පිළිබඳව තිබෙන අදහස් සියල්ල ගැලවිලා යනවා. මේ මිසදිටු අදහස් නැත්නම් ඒ වගේ මුලාසහගත අදහස් මෝහ අදහස් දුරු වෙලා ගිහිල්ලා හිත නිවෙනවා සැනසෙනවා ඒවා පිළිබඳව අල්ලන්ද ඒවා පිළිබඳව රකින්න තිබෙන බලාපොරොත්තු අත්හැරලා ගියා නම් ඇලීම නිසා ගත දුෂ මානසිකත්වයේ ඉවරයි. ඒවාට ගැටුණු මානසිකත්වයේ ඉවරයි. ඇලීමට ගැටීමට තියෙන හේතු නැති වෙලා ගියා නම් මොකද වෙන්නේ? අන්න ඒ අවස්ථාවේදී ඇලීමෙන් ගැටීමෙන් තොර වුණා වූ චිත්ත සාන්තිය සමාධිය සමග මතුවේ වෙනවා. මෙන්න මේ ආකාරයෙන් මේ භාවනාව වඩනකොට ඇති වෙන්නේ මොකද්ද? මෙන්න මේ ආකාරයෙන් ඒ ධර්මානුකූලවත් වෙනකොට යම් දෙයක ඇලීමක් තිබුණා නම් බැඳීමක් තිබුණා නම් ඒ ඇලීම බැඳීම දුරු වෙලා යනවා. අත්හැරීම ඇලීම ඉදී යනවා. නිදහස් වෙන්නා වූ චිත්තේ නිවන මුල් කරගෙන පිහිටනවා. නිවනට අනුකූල වෙනවා. ප්‍රබෝධය වෙනවා ප්‍රමක්‍රමී. කහට ගැළවිලි යනවා. ඇලීම් ගැටීම් මුලා දුරු වෙනවා. ඇලීම හේවුන තරමට ගැටීම හේවුන තරමට මුලාව හේවුන තරමට නිවන් මඟ වැඩිලා ඒකයි නිවන් මාර්ගයේ හොඳින් තේරුම් අරගන්න ඕනේ. මෙබඳු තුන් මාර්ගය අනුගමනය කරලා ධර්මාභෝධය තුළින් අකම්පේ භාවයට පත් වෙනවා. අසාර කය මුල් කරගෙන ඇති වෙනා වූ අසහනී මිදෙනවා. එසේ මිදීලා උත් නිවන් සාක්ෂාත් කරගෙන සැනසෙනවා කියලා මේ ආර්ය ධර්ම භාවනාව වඩලා උත් නිවන් සාක්ෂාත් කරගෙන අදිස්ථාන කරගන්න සෑම දිනකට යහපත් වේවා. ඉත්තාවතාතං හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සුනාත ධාරේත චරාත ධම්මේ අහන්න දරන්න ධර්මයේ හැසිරෙන්නේ.